කොහොමද ඔයගලන්ට අද අපි අරගෙන ආව අලුත් වීඩියෝ එකක්. අපි අද යන්නේ නුවරේ ඉඳලා හන්තාන බර්ඩ්ස් පාක් එක බලන්න අපේ යාළුවෝ කට්ටියකුත් එක්ක. ඉතින් ඇවිල්ලා අපේ කාර් එක පාක් කරා. ලොකු පාකින් ඒරියා එකක් තියෙනවා. ඔයාලට බය වෙන්න කිසිම දෙයක් නැහැ. එන වාහනේ දාලා ඇතුළට නිදහසේ යන්න තියෙන්නේ. ඉතින් අලුතෙන් දාපු බර්ඩ්ස් පාක් එකක් කියලා ඔයගොල්ලෝ දන්නවා. තව එකක් තියෙනවා හම්බන්තොට. ඉතින් ඒකට පස්සේ තමයි මේක ඕපන් කරේ. මේක අලුත් තැනක් නිසා ඉතින් අපිත් බලන්න ආවා. මෙතන ගේට් එකේ ඉඳන් ඇතුළට අපිට යන්න තියෙන්නේ ටිකට් කවුන්ටර්ස් තියෙන ඇතුලේ. ඉතින් අපි මෙතනින් ඇතුල් වෙලා මොනවාගේ දේවල් බලන්න තියෙද කියලා අපිත් ඇත්තටම දන්නේ නැහැ. අපේ පළවෙනි පාර. ඉතින් වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන එන්නම් අපි දැක්කේ මොනවද කියන එක. ඉතින් දිගටම එකතුලා ඉන්න වීඩියෝ එකත් එක්ක. අපිත් එක්ක අද ඇවිල්ලා ඉන්නවා මගේ යාළුවෝ දෙන්නගේ බබා. ඉතින් මෙයාට තමයි මෙතන ගොඩාක්ම වැදගත් වෙයි කියලා අපිට හිතෙන්නේ. හැබැයි එයා ටිකක් නිදිමතේ ඉන්නේ. ඒ වුණාට ඇතුලේ ඕනම හරිය වෙතිය හැරේ කියලා අපි හිතන් ඉන්නවා. ඉතින් තාම මේ බලන්න දේවල් අපිට හම්බුනේ නැහැ. ටික දුරක් පයින් යන්න තියෙනවා ඇතුළට. ඉතින් එන්ට්‍රන්ස් එකේ ඉඳන් ඇතුලේ වෙන දේවල් ටික ඔයගොල්ලෝ බලන්න. මේ වගේ ලොකුවට බර්ඩ් පාක් කියලා ගහලා තියෙනවා. මෙතන ඉඳන් ඇතුළට තමයි ඇත්තටම කිව්වොත් බලන්න දේවල් තිබුණේ. අපි මේ විදිහට ඇතුළට යනකොට ලස්සන ස්ටැචුස් එහෙම හදලා තියෙනවා. ගොඩක් දුරට සත්තුන්ගේ ඒවා. අනිත් එක තමයි තාප්පයක් නිකන් හදලා තියනට වඩා මේ වගේ වෝල් ආර්ට්ස් දාලා තියෙන එක මේ පාක් එකේ විශේෂ දෙයක් වුණා. ටිකට් කවුන්ටර් එක ගාවට වෙනකම්ම තාප්පේ මේ විදිහට ආර්ට්ස් කරලා තමයි තිබුණේ. ඒ කියන්නේ අතින් අඹපු රූප වගේ දේවල්. ඉතින් ඒක හරිම ලස්සනයි. ගොඩක් අය ෆොටෝස් ගත්තා ඒ තැන්වල ඉඳලා. ඉතින් විශේෂම දෙයක් කියලා අපි දැක්කේ ඒක. මේ හැරේදී තව ඇතුලේ ගොඩක් දේවල් තියෙයි කියලා අපි බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මෙන්න මෙතන තියෙන දේ ගැන අනිවාර්යෙන් ඔයගොල්ලෝ දන්නවා ඇති. හන්තාන බර්ඩ්ස් පාක් ආවොත් මෙතන ඉඳන් ෆොටෝ එකක් ගැහුවේ නැත්නම් ඇත්තටම වැඩක් නැහැ. ඉතින් අපි ලං වෙලා ඉන්නේ දැන් ටිකට් කවුන්ටර් එකට. මෙතන ලොකු සෙනගක් හිටියේ නෑ. අපිට ඕනේ අපිට ඇඩල්ට් 4ක් හිටියා. 4 දෙනාට ටිකට් අරගෙන බබාට ටිකට් එකක් අරගෙන යන්න. ඔයාලට ටිකට් වල ප්‍රයිසස් මම පෙන්නන්නම්. එතන නෝටිස් එක දාලා තිබ්බ විදිහටම සමහරට දැන් ගණන් එහෙම වෙලා තියෙන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන සිටින් ඒරියා එකක් තියෙනවා. ඇවිල්ලා ඉන්න අයට ඉඳගෙන ඉන්න. ෆොරිනර්ස්ලට ඇඩල්ට් 2000යි, කිඩ්ස්ලට 1000යි. ලෝකල් ඇඩල්ට් 700යි, කිඩ්ස්ලට 400යි. ඒ වගේම ස්කූල් වලින් ට්‍රිප්ස් එනවා නම් ඒගොල්ලන්ට රුපියල් 200යි. එහෙම තමයි ටිකට් ප්‍රයිසස් තිබුණේ. අපි දැන් ඇතුළට යන්න තමයි හදන්නේ. මෙතන ඉඳන් ගොඩක් දුරට අපිට කුරුල්ල බලා ගන්න පුළුවන් වෙයි කියලා අපි හිතනවා. මොකද මේ හරියට එනකම්ම කුරුල්ල හිටියේ නැහැ. ගොඩක් තිබ්බේ වෝල් ආර්ට්ස්. ඒවත් හරිම ලස්සනයි. අහලා තිබ්බ විදිහට බර්ඩ්ස් පාක් එක ඇතුලේ ගොඩක් ඒරියාස් වෙන් කරලා තියෙනවා. ඒ කියන්නේ ජුරාසික් පාක් එක කියලා
එහෙම නැත්නම් වෝටර්ෆෝල් කියලා ඒ වගේ ඒරියාස් වෙන් කරලා තියෙනවා කියලා අහලා තිබුණා. ඉතින් ඕකත් බලන්න ආසාවෙන් තමයි අපි ගියේ. මේන් අපි දැක්ක පළවෙනි කුරුල්ලෝ සෙට් එක. මෙතන දැන් අතුරට ඉතින් අපේ කැමරාස් ඔන් වෙලා අපි වීඩියෝස් ගන්නවා, ෆොටෝස් ගන්නවා. ගෙදරින් ඇයට පෙන්නනත් එක්ක පොන්ඩ් හදලා තිබුණා. ඒවත් මාළු දාලා හිටියා. ඉතින් සත්තු දකින්න ආස ළමයි ඒ තැන්වලින් හොල්ලන්න බෑ ඇත්තටම කිව්වොත්. අපි උනත් ආසයි. ඊළඟට මේ හරියදී අපි දැක්ක අවුට්ඩෝර් ඒරියා එකක් කෑම කන්න පුළුවන්. ඒ වගේම ලොකු කැන්ටින් එකක් තියෙනවා. කැන්ටින් එකෙන් කෑම අරගෙන ඇතුළේ ඉඳන් කන්නත් පුළුවන්. ඒ වගේම එළියේ ඉඳන් කන්නත් පුළුවන්. මෙතන තවත් ලස්සන එන්ට්‍රන්ස් එකක් තියෙනවා. මෙතනින් ඇතුළට ගියාට පස්සේ තමයි ඔයාලට කැන්ටින් එකට යන්න පුළුවන්. අපි ඇත්තටම කැන්ටින් එකෙන් කෑම අරගත්තේ නැහැ. එතනට ගිහිල්ලා තියන අය අත්දැකීම තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න මේ වීඩියෝ එකට කොහොමද එතන කෑම බීම කියන එක. ඔන්න දැන් තමයි බර්ඩ් පාක් එකේ ඇත්තටම බර්ඩ් කැල්ල පටන් ගන්නෙ. ඒ කියන්නේ කුරුල්ලෝ බලන්න පුළුවන් ඒරියා එක මෙතන ඉඳන් තමයි පටන් ගන්නෙ. ඇත්තටම කිව්වොත් කැලයක් ඇතුළට ආවා වගේ වටපිටාවේ ලොකු ලොකු ගස් තියෙනවා. හරිම ලස්සනයි. තාමනම් අපිත් එක්ක ආව චූටි බබා නේති. ඒ වුණාට මේ හරිය ලොකුට බලන්න දෙයක් තිබුණේ නැති හින්දා අවුලක් නැහැ. හැබැයි ඉස්සරහට එයාව හැරව ගන්න ඕනේ මේවා බලන්න. ඊළඟට තව හිටියා ගිරව් ටිකක් අපි ඔන්න එකක් බලනවා. ඔයාලා කවුරුත් දන්නවා හන්තාන කියන්නේ කැලයක්. ඉතින් මේ වගේ ගස් කොළන් තියෙනවා ඇතුලේ බලන්න සෑහෙන්න. ඒ නිසා හරිම ලස්සන වටපිටාවක් ඒ වගේම හරිම සෞම්‍ය වටපිටාවක් තියෙන්නේ. දැන් අපි ඇවිත් දුරේ හැටියට හරිනම් අපිට ගොඩක් මහන්සි වෙන්න ඕනේ. ඒ වුණාට මේ වටපිටාවේ තියෙන ගස් කොළන් එක දැනෙන්නේ නැහැ. ඉතින් මේ වගේ තවත් කුරුළු වර්ග හිටියා බලන්න. තවමත් අපේ බබා ඇහැරිලා නැහැ මේවා බලන්න. ඒ වුණාට ඉතින් අපි බලාගෙන යනවා ඉස්සරහට. දැන් තමයි ඊළඟ කොටසට ඇවිල්ලා ඉන්නේ අපි ජුරාසික් වර්ල්ඩ් එක. මේ වගේ ලස්සන විදිහට අඹලා තියෙනවා. ඉතින් අතුරට ගිහින් බලමු මොන වගේ දේවල්ද බලන්න තියෙන්නේ කියලා. දැන් අපිට පාලමකින් එගොඩ වෙන්න තියෙනවා. ඉතින් අර සාමාන්‍ය ඇවිදගෙන යන එක්ස්පීරියන්ස් එකකින් චුට්ටක් මිදලා දැන් අපිට පාලමකින් තමයි යන්න තියෙන්නේ බලන්න. තව ටිකක් ඇතුළට ගිහින් බලමු මොන වගේ වෙනස් එක්ස්පීරියන්ස් එකක්ද මෙතන තියෙන්නේ කියලා. මේ හරියට නම් ඇවිදගෙන යනකොට හරිම ලස්සනයි. ෆොටෝස් ගන්න ලස්සන ලොකේෂන් එකක් මේක. ඒ වගේම තමයි අවුවක් කියම ලොකුවට නෑ අපි කැලයක් ඇතුලේ තමයි ඉන්නේ. ඉතින් මේ තව ගිරව් වර්ගයක් අපි දැක්ක.
සත්තුන්ට කෑම දාලා තමයි තියෙන්නේ. අපිට කෑම දෙන්න හැකියාවක් ඒ වගේ දෙයක් මෙතන නැහැ. ඒගොල්ලන්ගේ චර්යාවන් බලන්න තමයි තියෙන්නේ. ෆොටෝස් ගන්න පුළුවන්, වීඩියෝ කරන්න පුළුවන්. ඉතින් කෑම දීමේ හැකියාවක් නැහැ. ඊළඟට අපි ජුරාසික් වර්ල්ඩ් එකෙනුත් එළියට ආවා. තව මොනවද බලන්න තියෙන්නේ කියලා පොඩ්ඩක් ගිහිල්ලා බලමු. මෙතන දාලා තියෙනවා පීකොක් පාත් එක කියලා. කිඩ්ස් පාක් එක තියෙනවා කියලා දාලා තියෙනවා. ඒකත් ගිහිල්ලා බලමු ඇතුළට. මෙතනදී අපි දැක්ක මැප් එකක් දාලා තියෙනවා. අපිට යන්න ඕන තැන මැප් එකෙන් හොයාගන්න පුළුවන්. ඊළඟට මේ වලට පේන්නේ තවත් ෆොටෝ ලොකේෂන් එකක්. හන්තාන බර්ඩ් පාක් එකට ගියොත් අනිවාර්යෙන් මෙතන ෆොටෝ එකක් ගහලා යනවම තමයි කට්ටිය. ඉතින් අපිත් ෆොටෝස් ගත්තා. ඊළඟට මෙතනින් අපි ඇවිදගෙන යනවා තව මොනවද තියෙන්නේ කියලා බලන්න. ඔන්න දැනුත් අපිට පේන්නේ ටික ගොඩාක් ගෑනු ළමයි ෆොටෝස් ගන්න තැනක්. හන්තාන බර්ඩ් පාක් එක ඇතුළට ගියාම මේ කුඩ ටික යට නම් අනිවාර්යයෙන්ම ෆොටෝස් ගන්නවම තමයි. මෙතන දාලා තියෙනවා රෙස්ටොරන්ට් එකට යන පාත් එකයි බර්ඩ්ස් ඇන්ඩ් බඩීස් කියලායි. අපි මේ පැත්තට යන්න නැතුව කෙලින්ම යනවා. මොකද අපි ආවේ මේ පැත්තේ ඉඳලානේ. ඊළඟට තවත් ගිරව් වර්ග ටිකක් ඉන්නා මේ කූඩුවේ. හරිම ලස්සන පාටවල් එක්ක ඒ වගේම එක චර්යාවන් බලාගෙන ඉන්නකොට හරි මාසයි. ඊළඟට මේ තියෙන තවත් ලස්සනට හදපු ගාඩන් එකක්. එතනින් ඉස්සරහට යනකොට මෙන්න මෙතන තමයි වැදගත්ම තැන. ඔයාලා හන්තාන බර්ඩ්ස් පාක් එකට ගියත්, හම්බන්තොට තියෙන බර්ඩ්ස් පාක් එකට ගියත් මේ විදිහ අත්දැකීම ගන්න නැතුව එන්න එපා. ඒකට බය කෙනෙක් ඉන්නවා නම් තවත් යාළුවෙක් එක්ක හරි පවුලත් එක්ක හරි ඉඳගෙන අනිවාර්යෙන් මේ අත්දැකීම අරගන්න. ඉතින් මේ තමයි අපිට හැකියාව තියෙනවා කුරුල්ලෙක් එක්ක ෆොටෝ එකක් අරගන්න. කුරුල්ලෙක් අපේ අතට දෙනවා. කුරුල්ලත් එක්ක ඉඳලා ෆොටෝ එකක් අරගන්න පුළුවන්. ඉතින් බර්ඩ්ස් පාක් එකකට ගියාම ඒක හරිම වැදගත් මෙමරි එකක් වෙනවා. ඉතින් ඒක අතහැරලා එන්න එපා. අනිවාර්යයෙන්ම ෆොටෝ එකක් අරගෙන එන්න. හම්බන්තොට බර්ඩ්ස් පාක් එකේ මේකට ගාණක් ගෙවන්න ඕනේ වුණාට මෙතන එහෙම නැහැ. හන්තාන බර්ඩ්ස් පාක් එකේ ඒක නොමිලේ කරන්න පුළුවන් අපිට. ඉතින් මේ කුරුල්ලව අරගෙන ෆොටෝ අරගන්න, වීඩියෝ අරගන්න පුළුවන්. ඉතින් අපිත් ඒක අමතක කරේ නැහැ. හැබැයි මේ ගිරවා පොඩි කරදරයක් වුණා. ෆොටෝ එකක් අරගන්න කියලා අතර ගත්තට පස්සේ මේ වගේ ඇඳුමේ බටන් එකක් අරගෙන එයාට ඒක සෙල්ලමක් වුණා. කොහොම හරි පුළුවන් ඉක්මනට එයාව අපහු දුන්නා. මොකද නැත්තම් ඇඳුමේ මේ කෑල්ල කඩලා තමයි එයා නතර වෙන්නේ. ගොඩක් මේ ඇඳුම් වල ඒ වගේම Taman දාගෙන ඉන්න පූල් බෑන්ඩ් වල අත්වල තියෙන එක ගැට ගහලා තියෙන දේවල් ඒගොල්ලෝ අදින්න බලනවා. ඉතින් ඒකෙන් ටිකක් පරිස්සම් වෙන්න ඕනි. ඉතින් අපි හැමෝම කුරුල්ල වතර අරගෙන එක පාරට වීඩියෝස් ෆොටෝස් අරගත්තා. ඒක ගොඩක්ම ලස්සන මතකයක් තමයි අපි හන්තාන බර්ඩ්ස් පාක් ගිය දවසේ. තව ටිකක් ඉස්සරහට යනකොට තවත් වර්ගයක ගිරව් හිටියා. මේ මැකෝ ගිරව් වර්ගයක් මම හිතන්නේ මට මතක හැටියට. ඉතින් ওই ටිකත් බලාගෙන තව ටිකක් ඉස්සරහට අපි යනවා. මැප් එකේ තිබුණ විදිහට මෙතනින් ගියාම අපිට බලන්න පුළුවන් මාළු. අපි දැන් කුරුල්ලෝ ටිකක් බැලුවා. ඒ වගේම කුරුල්ලොත් එක්ක ඉඳලා ෆොටෝස් ගත්තා. දැන් අපි යන්නේ වෝටර් සෝල්ස් කියන සෙක්ෂන් එකට. මෙතනදී මාළු බලන්න පුළුවන් අපිට.
ඉතින් ඒ ඇතුළතදී අපි දැක්ක දේවල් වීඩියෝ එකට එකතු කරලා තියෙනවා ඔයගොල්ලන්ට. එක එක වර්ගවල එක එක ප්‍රමාණවල මාළු ඉන්නවා. ලස්සනට ෆොටෝස් ගන්න පුළුවන්. ගොඩාක් මේවා පොඩි අයට පෙන්නලා අපිට ඒගොල්ලෝ සතුටු වෙන හැටි බලා ගන්න පුළුවන්. ඉතින් පොඩි අය එක්කගෙන එන්න අනිවාර්යෙන් මේ වගේ තැනකට එනකොට පොඩි අය ඉන්නවා නම් සාමාන්‍යයෙන් මනස නිවන දෙයක් තමයි මාළු ටැංකියක් දිහා බලාගෙන ඉන්න එක. ඉතින් මෙතන තිබුණ ලස්සන පොන්ඩ් දෙකක් හදලා ඒක මැද්දෙන් තමයි අපිට ඊළඟ කොටසට යන්න තියෙන්නේ. ඉතින් අපි මේ විදිහට යනවා ඊළඟ මාළු ඉන්න කොටස මොනවද තියෙන්නේ බලන්න. මාළුත් බලලා එතනින් එළියට ආවට පස්සේ මැප් එකේ තිබ්බ හැටියට ඊළඟට තියෙන්නේ අපිට ඇරෝ මාස්ටර්ස් කියන සෙක්ෂන් එකට යන්න. මෙතනදී අපිට පුළුවන් පොඩි මුදලක් ගෙවලා ආචරි කරන්න. ඒ කියන්නේ ඉලක්කයට ඊතල වලින් තියන්න තියෙන්නේ. ඊතල පාවිච්චි කර ඉලක්කයට තියන්න තියෙන්නේ. ඉතින් අපි වැඩිහිටි සෙට් එක ඔක්කොම එකට සහභාගී වුණා. මට මතක විදිහට රුපියල් 300ක් දුන්නාම අපිට ඇරෝස් 5ක් දුන්නා. කැමති අයට try කරන්න පුළුවන්. ඉතින් ඉලක්කය බලලා ඊතලෙන් තියන්න තමයි තියෙන්නේ. ඇරෝ මාස්ටර්ස් එකෙන් එළියට ආවහම ලස්සන මැකෝ ගිරාව වගේක් හිටියා. ඒ ටිකත් බලලා අපි බර්ඩ්ස් පාක් එකෙන් එළියට ආවට පස්සේ තමයි මෙන්න මේක දැක්කේ. අපිට පුළුවන් මේ අශ්වයාගේ පිටේ නැගලා රයිඩ් එකක් යන්නත්. හැබැයි රයිඩ් එකක් යන්න බයයි නම් එයාගේ පිටට නැගලා ෆොටෝ එකක් ගහගන්න වගේ පුළුවන්. ඉතින් රයිඩ් එකක් යන්න බය නිසා නෙමෙයි අපිට ඒ වෙලාව තිබුණ නැති නිසා. අනිත් එක තමයි මේ
එක්ස්පීරියන්ස් එක දාලා යන්න අපරාධි කියලා හිතන නිසා අපි එයත් එක ෆොටෝ එකක් අරගත්තා. ඉතින් ඒකත් වෙනස්ම අත්දැකීමක් බර්ඩ්ස් පාක් එකේදී අපි අරගත්තා. ඉතින් ওই විදිහට හන්තාන බර්ඩ්ස් පාක් එක බලලා ඉවරයි අපි. ඊට පස්සේ අපි හිතුවා දලදා මාලිගාවත් වැඳගන්න. ඊට පස්සේ අපි යනවා කැන්ඩි වල තියෙන view point එකට. ඉතින් ওই ටිකත් බලලා මේ විදිහට වීඩියෝ එක ඉවර කරනවා. තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම් ඊළඟ සතියේ. ඊකටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් channel එක පැත්තට ගිහිල්ලා subscribe කරන්නත් අමතක කරන්න එපා. ඔයා අලුත් කෙනෙක් නම් ඒ වගේම අපේ පරණ යාළුවෙක් නම් දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න.